අයිබනට මෙති කොටව පිළිගන්නවා සිබට චැනලට අද වීඩියෝ කැට කියන බලාපොරොත්තුවෙන කොහොමද HTTP Injector එකේ Inbuilt server එකක් පාවිච්චි කරන්න කියන එක. ඉතින් මේක කොට දෙන්න තියෙන ලොකු ප්‍රශ්නයක්. මොකද මේ දවස්වල free SSH account ගොඩක් ඒවා හරියට වැඩ කරන්නේ නැහැ. සමහරක slow වැඩි. තව paid SSH account එකක් ගන්නත් දැන් ගොඩක් වෙලා ලංකාවේ ඉන්න කට්ටිය ගණන් උත්සලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ කට්ටිය ගණන් එක ඇත්තටම පාඩුයි කියලා තියෙනවා. ඒ කියන්නේ ඒ ගණන් වලට ගන්න කෙනෙකුත් නැහැ. ඇත්තටම දැන් ඉස්සර වගේ සර්වර්ස් ගන්න කෙනෙකුත් නැහැ. ඉතින් මේ වගේ ප්‍රශ්න නිසා අපිට SSH account එකක් හොයාගන්න බැරිලා තියෙනවා. ඉතින් HTTP Injector app එකට ඉතින් වගේම අනිත් Injector apps වලට ඉතින් මෙතෙන්දී එහි files free දුන්නා ඉස්සර ගොඩක් WhatsApp group, Telegram group මේ වගේ ගොඩක් දේවල් තිබුණා ඉස්සර. SSH account ඊට පස්සේ එහි files ඊට පස්සේ SKS මේව දෙන. හැබැයි අපිට දැන් ඒ වගේ ෆයිල් එකක් හොයාගන්න ගොඩක් අමාරුලා තියෙනවා. ඉතින් ඒකට විසඳුමක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් දෙයක් තමයි HTTP Injector app එකේ තියෙන Inbuilt Servers. ඉතින් මෙතනදී මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මේ servers තමයි. මොකද මෙතනදී මට ලොකු ස්පීඩ් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මම මේනකොට පැකේජ් එක ඇක්ටිව් කරලා තියෙන පැකේජ් එක නිසා මට අවශ්‍ය හැම දෙයක්ම වගේ තියෙනවා. මට Google එකෙන් මොන හරි දෙයක් සර්ච් කරන වෙලාවට මට ෆිල්ම් එකක් ඩවුන්ලෝඩ් කරන වෙලාවට තමයි මෙතනදී මේක ඇප් එක පාවිච්චි කරන්නේ. නැතුව අර ගේමින් වලට වගේ දේවල් වලට නෙමෙයි. ඉතින් මේක normal වැඩ කටයුතු කරගන්න මේක හොඳ මේ Inbuilt Servers ගොඩක් හොඳයි. ඉතින් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි මෙතනදී ගේමින් වගේ ඒ කියන්නේ මොකක් හරි ස්පීඩ් එක ගොඩක් ඕනේ කට්ටියට මෙතන paid servers වලට යන්න පුළුවන්. ඒ වුණාට මම කියන්නේ මෙතන Inbuilt Servers පාවිච්චි කරන්න පුළුවන් normal usage එකක් තියෙන සාමාන්‍ය කට්ටියට. ඉතින් මෙතනදී බලමු කොහොමද මේ Inbuilt Servers පාවිච්චි කරන්න කියලා. ඉතින් මෙතනදී අපිට මුලින්ම මේ විදිහට තියෙනවා interface එක. ඉතින් මම මේක data clear කරගන්නවා. ආයෙසරක් ඔයාලට පෙන්නන්න. හරි ඔයාලට පේනවා ඇති මේ විදිහට data clear කරගත්තා පස්සේ අපිට normal first look එක එනවා මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් මෙතන උඩ තියෙනවා වම් අත පැත්තේ මෙන්න මෙතන ඉරි කැලි තුනක්. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් මෙතනට යන්න. මෙහෙම ගියාට පස්සේ ඔයාලට මෙහෙම පල්ලෙහාට යන්න පුළුවන් මේකේ side bar මේ තියෙන option එකේ. ඉතින් මෙතන ඔයාලට පේනවා ඉතින් මෙතන servers කියලා option එකක් තියෙනවා. ඉතින් මේ servers කියන option එක ඔයාලට පුළුවන් ඒක ඇතුළට යන්න. ගියාට පස්සේ ඔයා මෙතන okay press කරන්න ඕනි. okay කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න විදිහට servers විවිධ තැන් වලින් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන කැමති server එකක් පාවිච්චි කරන්න. මෙතන Indian servers වල නම් ගොඩක් වෙලාට 100 වගේ full වෙලා තියෙන්නේ 90 ගණන්. ඉතින් මම පාවිච්චි කරන්නේ Singapore servers. ඉතින් මෙතනදී ඒක අවුලක් වෙන්නේ නැහැ. ඔයාලට මේ කැමති server එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතන මම මේ විදිහට server එක ඇතුළට යනවා. මේ විදිහට app play වුණා. ඔයාලට ඉතින් මෙතන server එක ඇතුළට යන්න පුළුවන්. ඔයාලට මෙතන මේ උඩ touch කරාට පස්සේ ඔයාලට පේනවා ඇති server එක ඇතුළට ගියට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන option දෙකක් තියෙනවා. මෙතන කහ පාටි මෙතන තියෙන update කියලා. ඒක තියෙන්නේ paid servers. ඉතින් ඔයාලට මේක ගන්න නම් HTTP Injector app එකේ paid version එකට යන්න ඕනි. ඉතින් අපිට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට මේ විදිහට පල්ලෙහාට යනකොට මේ වගේ servers කීපයක්ම තියෙනවා. දැන් මෙතන ඔයාලට පේනවා ඇති Singapore servers 1 එක offline මේ අවස්ථාවේදී මේක සාමාන්‍යයෙන් සමහරක අවස්ථාවල වෙනවා මේ කට්ටිය server maintain කරන වෙලාවට. හැබැයි ගොඩක් වෙලාවට මේවා මේ වගේ වැඩ කරන අවස්ථා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම කියන්නේ මෙතනින් ගොඩක් වෙලාවට server 4 එක සහ server 1 එක ගොඩක් වෙලාවට stable නැහැ කියලා මට හිතෙනවා. තව මෙන්න මේ server එකත් මේක නම් පාවිච්චි කරන්න බෑ SS server එක. ඉතින් මෙතනදී මෙන්න මේ අනිත් servers සාමාන්‍ය ගොඩක් වෙලාවට හොඳට වැඩ කරනවා, perform කරනවා. හැබැයි මේක මේ servers ඉක්මනට 100% fill වෙනවා. ඉතින් ඒ නිසා ඔයා මේක පොඩ්ඩක් check කරන්න ඕනේ. මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ස්පීඩ් එක පොඩ්ඩක් අඩුයි. ඉතින් මෙතනදී ස්පීඩ් එක අඩු වෙන්නේ මේක server full වෙනකොට ස්පීඩ් අඩු වෙනවා. ඉතින් ඒක ගැන පොඩ්ඩක් බලන්න. මෙතන මට මතක විදිහට උදේ සහ හවස මේ කට්ටියට server restart එකක් වෙනවා. හවස 6ට මම දන්න විදිහට restart එකක් වෙනවා. ඉතින් මේ වගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න විදිහට server එකක් තෝරගන්නවා. මෙතන server 5 එක තියෙනවා. ඒක මම මෙහෙම select කරලා ඔයාලට බලන්න පුළුවන්. මෙතන SSH සහ DNS කියලා මෙතන අපිට විශේෂ කරලා තියෙනවා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම SSH account එකක් විදිහට පාවිච්චි කරනවා නම් මේක අනිවාර්යයෙන් මෙතන SSH account SSH කියලා තියෙනවද කියලා බලන්න. ඔයාලට මම පල්ලෙහාට ගිහලා මෙතන පෙන්නන්නම් ආයේ Egypt server එකක්. ඉතින් මෙතන බැලුවොත් එහම ඔයාලට පේනවා මෙතන SSH කියලා තියෙනවා. ඉතින්
ඒ විදිහට SSH කියලා තියෙන එකක් විතරයි ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. නැතුව මේ විදිහට අපිට ටනලින් කරන්න පාවිච්චි කරන්න බෑ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට සර්වර් එකත් සිලෙක්ට් කරලා මෙතන කනෙක්ට් කියන බටන් එක ප්‍රෙස් කරන්න. කනෙක්ට් කියන බටන් එක ප්‍රෙස් කරලා පස්සේ ඔයාලට පේනවා මේ විදිහට අපි මෙතන ලුක් එකට එනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන සර්වර් name indication SNI එක දෙන්න මෙතනට. ඊට පස්සේ save කියන බටන් එක ප්‍රෙස් කළා. ඔයා දන්නවා ඇති මේ එනකොට මේක පාවිච්චි කරන විදිහ. ඉතින් මෙතන start කියලා බටන් එක දෙනවා මම. ඔයාලට පේනවා ඇති මෙතන අපිට දැන් මේක පාවිච්චි කරන්න පුළුවන් VPN connected කියලා වැටුණා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් බොහොම පහසුවෙන් මේ servers පාවිච්චි කරන්න. ඉතින් මේ විදිහට තමයි අපි inbuilt server එකක් පාවිච්චි කරන විදිය ගැන වීඩියෝ එක කරේ. ඉතින් මතක තුවේ යට තියෙන subscribe button එක press කරලා notification all icon එක press කරන්න. ඒ වගේම යටින් comment එකක් දාන්න, like එකක් දාන්න. තවත් අලුත් වීඩියෝ එකක් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. good luck.